නිදා ගන්න ඇඳට ආවහම මට හිතෙන්නේ මේ ලෝකේ පරාජිත මනුස්සයා මම කියලා. එන්න එන්නම හැම දේම එපා වෙනවා. කිසිම දෙයක් ගැන ආසාවක් නෑ ඉස්සර වගේ. වෙලාව යනවත් දැනෙන්නේවත් නෑ. එළි වෙනකන් ඇහැ අරගෙන කල්පනා කරන්නෙම ඇයි මට මෙහෙම වුනේ කියලා. ජීවිතේට ආපු ගියපු හැමෝම මට මගේ ජීවිතේ එපා වෙන තැනටම ගෙනාවා. දැන් මං මිනිස්සුන්ව විශ්වාස කරන්නේ නැහැ. මැරෙන්න බය නිසා ජීවත් වෙනවා. වෙලාවකට හිතනවා මේ හැම දෙයකින්ම ඈත් වෙන්න. සතුටින් ඉඳපු දවසක් මතක නැහැ. හැමදාම මම කළේ ලෝකෙට පේන්න හිනා වුණු එක. ඒත් හිත ඇතුලෙන් පොඩි එකෙක් වගේ අඬනවා. අපි මිනිස්සුන්ට අවංක වෙන තරමටම ඒ මිනිස්සුත් අපිට අවංක වෙනවා නම් හිතේ තියෙන පීඩනේ, හිතේ තියෙන දුක, හිතට දැනෙන තනිකම, මේ හැම දෙයක් එක්කම මම හරි අමාරුවෙන් ලෝකෙට පේන්න හිනා වෙනවා. ඉතින් මං මගෙන්ම අහන්නේ ඇයි මට මෙහෙම වුනේ? දැන් මට හරි මහන්සි.